නේද? ෂූට් එකට කලින් දවසේ කුක් විත් නාරෝ ප්‍රෝග්‍රෑම් එකත් සමග දන්න ඔයාලා එකතු වෙලා ඉන්නේ. හෙටත් ලෑස්ති වෙන්න. ඔව්. ගිය පාර වගේ. මම ගිය පාර කලින් දවසේ කොත්තු වැඩේ. ගිය පාර මොකද්ද වුනේ? ගිය පාර ඇයි එක පාර ඔයා අතුරුදහන් ගිය පාර අතුරුදහන් වුණේ. ගිය පාර මා දිහා එකේ මොකද්ද? මා දිහා එකේ දුන්නේ කලින් දවසේ රෑ කොත්තු වැඩ කරේ. මේ දැන් දවස්වල මෙන්න හෙට වැඩ කරන එක. එහෙම කියන්න එපා. එහෙම කියන්න එපා. එහෙම කියන්න එපා. ඇත්තටම හරිම රසයි. මේ පාර ඔයා කොහොමද ඔයා රේට් කරන්න මේක? මේක රේට් කරා මට 10 out of 10. Yeah. Yeah. Bye bye. Go. Bye. බයි නා බලන්න. මේ ඉන්නේ ලිලිය එක. ඇත්තටම රසයි. දන්නෙත් නෑ. හෙට නිලියක් වෙනවා. නිලිය එක සහ නිලිය දෙක. නිලිය දෙක සහ නළුවා. නළුවා. ඒක එයා එයා යනවා. සින්දුවට විසු මොකද්ද වීඩියෝ ප්‍රොඩක්ෂන් එකට පැය කිහිපයයි තව මික්ස් මාස්ටර්. පුදුම උනන්දුවක් තිබුණේ එයාට වීඩියෝ එක කරන්න. ඔයා කන්නනේ මේ ඔයා මෙතන අර මතක කලින් BTS එකේ ඔව්. BTS වල කවුද මේ? ඉමන්. ඉමන්ට 10 පාරක් දුන්නොත් එකම ටේක් එක ගත්තා වගේ මටත් ඔච්චර තමයි..